මගේ අවසන් බලාපොරොත්තුව. මගේ මිනිය දවස් ගණන් තියන්න එපා. පැය 24න් වලලන්න. ජීවත් වෙලා ඉද්දි මූණ බලන්න හිනා වෙලා කතා කරන්න. බැරි අය ඕනේ නෑ මගේ මිනිය දිහා බලන් ඉන්න. හත් වසේ දාන, තුන් මාසේ දාන, අවුරුද්දේ දාන ඕනෙම නෑ. මොකද ජීවත් වෙලා ඉද්දි පුංචි හරි පිනක් මං කරලා ඇති. මගේ අවසන් කටයුතු කරන්න යන්න පෙට්ටිය පස්සේ එන්න ඕනේ නෑ. මොකද මං මොනවා කළත් මගේ පස්සෙන් ටිකක් ඉන්න බැරි අය මැරුණට පස්සේ ඕනෙම නෑ. දෙමව්පියන්ට දුකක් දැනෙයි. ඒ ආදරේට නෙමෙයි, ඒ අයට මගේ අතින් වුණ දේවල් මග ඇරෙද්දි දැනෙන හැඟීම නිසා. ඒත් කාලය එක්ක ඒවට හුරු වෙයි. මං වෙනුවෙන් එක කඳුලක් හලන්න එපා කවුරුත්. මට ජීවත් වෙලා ඉද්දි කඳුලක බරක් නොතේරුණා. ආදරේ සෙනෙහස නොදුන්නු අය මාව මනසින් වට්ටපු අය බොරුවට අනිත් අයට පේන්න රඟපාන්න ඕනේ නෑ. එච්චරයි.